සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැම දිනකටම අපේ Fiberglass composite board building YouTube channel එකේ අලුත් පරිච්ඡේදයක් අපි ආරම්භ කරන්න තමයි මේ වීඩියෝ එක පටන් ගන්නේ. අපි මීට කලින් කතා කරුවා Fiberglass අමුද්‍රව්‍ය පිළිබඳව හඳුනාගත්තා. ඊළඟට BOQ එකක් හදලා estimate එකක් කරගන්නේ කොහොමද කියන එක ගැන අපි කතා කරුවා. ඊළඟට අපි සාමාන්‍ය අපිට එදිනෙදා අවශ්‍ය වෙන භාණ්ඩ කීපයක් හදා ගන්නකොට භාවිතා කරන්න පුළුවන් උපක්‍රම ගැන අපි කතා කරා. ඒ කියන්නේ ප්‍රොඩක්ෂන් එකක් කොහොමද කරගෙන යන්නේ කියලා. දැන් අද මම බලාපොරොත්තු වෙන්නේ අපි කොහොමද තත්ත්ව පාලනයක් කරගන්නේ කියන එක ගැන කතා කරන්නේ. මේක ටිකක් දිගින් දිගටම විහිදිලා යන සංකීර්ණ විෂයක් නිසා මම හිතුවා මේකට පෙරවදනක් තියලම පොඩි අවබෝධයක් අපිට ගන්න පුළුවන් නම් වඩා හොඳයි කියලා. දැන් ඔබට පේනවද මගේ අතේ තියෙනවා බෝල් පොයින්ට් පෑනක්. මම පටන් ගන්නම් මෙතන. දැන් මේක අපි සාමාන්‍යයෙන් කරන්නේ කඩේට ගිහිල්ලා මෙලදී අරගෙන ලියලා ඉවර වුණාට පස්සේ මේක ඩස්බින් එකට දාන එක තමයි අපි කරන්නේ. නමුත් ඔබ විශ්වාස කරනවද මේ පෑන ඔබේ අතට එන්න කලින් කොයිතරම් තත්ත්ව පාලන නියාමනයකට යටත් වෙලාද එන්න ඇත්තේ කියලා. ඒ කියන්නේ දැන් මේක හදනකොට මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය තියෙනවා. ප්ලාස්ටික් හරි මොනවා හරි අමුද්‍රව්‍ය තියෙනවා. එතකොට ඒ අමුද්‍රව්‍ය මිලදී ගැනීමේ ක්‍රියාවලියක් ඒ ආයතනයට ඇති. ඒ වගේම ඒ අමුද්‍රව්‍ය වල හදන කට්ටියට තවත් ඒගොල්ලොන්ගේම ක්වොලිටි සිස්ටම් එකක් ඇති. එතකොට මේ අමුද්‍රව්‍ය සැපයුම් කරන අයට ඒ මුලින්ම මේ අමුද්‍රව්‍ය නිෂ්පාදනය කරන කට්ටියට ඒගොල්ලන්ටත් සැලසුමක් ඇති. ඊළඟට මේ ආයතනයේ යන්ත්‍ර සූත්‍ර ඇති. සේවකයෝ ඇති. එතකොට මේකේ බෙදා හැරීමේ යන්ත්‍රණයක් ඇති. ප්‍රචාරක යාන්ත්‍රණයක් ඇති. ඒ වගේම මේකේ මූල්‍ය කටයුතු පිළිබඳ යාන්ත්‍රණයක් ඇති. එතකොට මේ හැමදේම එකතු වෙලා සංකීර්ණ ක්‍රියාදාමයකින් පස්සේ තමයි ඔබේ අතට මේ බොහොම සරල උපකරණය ඔබේ අතට ලැබෙන්නේ. දැන් ඕක තමයි සංසිද්ධිය. එතකොට මේ ප්‍රමිතිය කියන එක, මේ ක්වොලිටි කියන එක ආරම්භයේ ඉතාමත් පොඩි තැනකින් ඒ වගේම අවසානයත් තවත් බොහොම දුර ගමනක් ගිහිල්ලා තමයි නවතින්නේ. දැන් අපි මේක ඩස්බින් එකට දැම්මම මේක ඩස්බින් එක ඇතුළේදී මේක එතනින් එහාට මේක ගමන් කරන්නේ කොහොමද? එතකොට මේකට මොකක්ද අපි කරන්නේ? මේක පුලුස්සනවාද? එතකොට මේක පුලුස්සනවා නම් එතකොට ඒකෙන් නිකුත් වෙන්නේ මොන වගේ දේවල්ද? එහෙම නැත්නම් මේක දානවද අපි කොහේ හරි වල දානවද? එහෙම දැම්මොත් මේක වියෝජනය වෙන්න කොයිතරම් කාලයක් යනවද? ගත වෙනවද? ඒ හැම දෙයක්ම මේ ක්වොලිටි පද්ධතිය ඇතුලේ තත්ත්ව පාලන පද්ධතිය ඇතුලේ කතා බහට ලක් වෙන කාරණා. නිසා හැම වෙලාවෙම මේ ක්වොලිටි එක කියලා කියන්නේ හරි සංකීර්ණ විෂයක්. ඊළඟට මම ඔබට තවත් සුළු උදාහරණ කීපයක් දෙන්නම්. අපි දැන් බොහොම ප්‍රසිද්ධියේ අපි පිළිගන්නවා හැම වෙලාවෙම මේ ISO කියන ලාංඡනය තියෙනවනම් ඒකට යම්කිසි ප්‍රමිතියක් තියෙනවා කියන එක අපි පිළිගන්නවා. ඒක අපේ අවබෝධයෙන් අපි ගන්නවා. මම ISO ගැන කතා කරනවා නෙවෙයි. නමුත් ඒ ලාංඡනය
මොකක් හරි එකක මුද්‍රණය කරා කියන එකෙන් අදහස් වෙන්නේ නැහැ. ඔබ 100%ක්ම සුරක්ෂිතයි කියන එක නෙවෙයි එකෙන් අදහස් කරන්නේ. ඒ නිෂ්පාදනය කරන එහෙම නැත්නම් ඒ සේවාව සපයන ආයතනය යම්කිසි නියාමනයකට යටත් වෙනවා ජාත්‍යන්තර ප්‍රමිතියකට අනුව. එතකොට මේ ආයතනයේ කරන දේවල් ලිඛිතව ලේඛනගතව තියෙනවා හැම වෙලාවෙම. මොකද ඒගොල්ලෝ ඒ ප්‍රොසීඩියර් මැනුවල් එකක් හදලා ක්වොලිටි මැනුවල් එකක් හදලා තමයි ඒ කාර්ය කරගෙන යන්නේ. ඒ නිසා මොකක් හරි සංසිද්ධියකදී ඒක ආපස්සට හොයා බැලීමේ පුළුවන්කමක් තියෙනවා කොතනද වැරදුනේ කියලා. එතකොට ඒ ක්‍රියාවලිය ඊට වඩා සංකීර්ණයි. නමුත් මම කියන්නේ අපිට ගත හැකි ඊටම සුළු කොටස විතරයි මම මේ මෙතනින් කියන්නේ. මම නැතුව මේ ක්‍රියාවලිය පිළිබඳ විස්තරයක් නෙවෙයි මේ. ඒකේ තවත් කොහොමද ගැටලුවක් එතකොට ඇති වෙන්නේ? දැන් මේක මේ මුළු පද්ධතියම ඒ වගේ නියාමනය වෙනවා නම් කොහොමද වෙන්නේ? ඒකට මම උදාහරණ දෙකක් කියන්නම් මේ ආසන්නයේම සිද්ධ වෙච්ච. ඔය ප්‍රසිද්ධම සිදුවීම තමයි එක්තරා වෙළඳ ලාංඡනයක් යටතේ තියෙන අපේ රටේ තියෙන LP ගෑස් පුපුරන්න ගත්තා. ඒකට මේකේ පිළිබඳ හොයාගෙන යනකොට ඒකේ ගෑස් බෝතලයට හරි ඇති ඒක එහෙම නැත්නම් ඒකේ කරාමයට ඇති එහෙම නැත්නම් තවත් කොටසකට ඇති මේ ලාංඡනය. නමුත් මේ මුළු පද්ධතියටම ඒක නැහැ. ඒක ඇතුලේ තියෙන ද්‍රව්‍යයට ඒක නැත්තම් එතකොට අර ඒ ලකුණෙන් අපිට සඳහන් වෙන්නේ ඒ ලකුණට අදාළ කොටස ගැන විතරයි අපි හැම වෙලාවෙම අපිට ඒකේ ඒ ක්වොලිටි එක තීරණය කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ තව සිදුවීමක් මම කියන්නම්. දැන් මේවා නියාමනය කරන ආයතන තියෙනවා. එතකොට මේ ක්වොලිටි එක ගැන කතා කරන ආයතන වල දැන් ඒ ආයතන වල නැවත වතාවක් ඒගොල්ලොන්ගේ ක්වොලිටි එක තවත් ආයතන වලින් චෙක් කරනවා. ඒ කියන්නේ එක තැනකින් නවතින එක නෙවෙයි මේක. මේක දිගින් දිගට ගමන් කරනවා. ඒකේ සරලම සිදුවීම තමයි ওই පෝර නැවක් ආපු වෙලාවේ දැන් අපේ ලංකාවේ තියෙන පෝර පරීක්ෂා කරන ලැබ් වලින් මේක පරීක්ෂා කෙරුවා ඇත්තටම. එතකොට මේක පරීක්ෂා කරලා වාර්තාව ගත්තා වුණාට ඒවා ඇග්‍රිගේටඩ් ලැබ් නෙවෙයි කියන ප්‍රදනමක් ආවා. එතකොට ඒගොල්ලොම කියන දේ විශ්වාස කරන්න බැරි ප්‍රශ්නයක් ආවා. ඒ මොකද හේතුව ඒවා ඇග්‍රිගේටඩ් වෙලා නැහැ. ඒ කියන්නේ ඒ ආයතනේ තවත් ආයතනයක් විදිහට සාතික වෙලා නැහැ. ඒ නිසා මේ ක්වොලිටි එක කියන කතාන්තරේ හරි ඈතට විහිදෙන හරිම සංකීර්ණම ක්‍රියාවලියක්. ඒතකොට ඒ ක්‍රියාවලිය ගැන යම්කිසි අවබෝධයක් අපිට තියෙන්න ඕනේ. අපි මේ අපේ ෆයිබර්ග්ලාස් වලට අදාළ ටික ගැන කතා කරනකොට. මොකද ෆයිබර්ග්ලාස් වල මේ කතා කරනකොට මේක එක එක අවස්ථාවේදී ඒ අවස්ථානුකූලව අපි නොයෙකුත් ප්‍රමිතීන් ගැන කතා කරනවා. ඒ නිසා මේකට එක නිශ්චිත ඉලක්කයකින් මට කියන්න අමාරුයි මේක ගැන. එතකොට ඒ අදාළ වෙන තැනට තමයි අපි නිතරම ඒ ක්වොලිටි එක ගැන කතා කරනකොට අපේ අවධානය අපි යොමු කරන්නේ. එතකොට ඒව තමයි අපි සම්පූර්ණ කරන්න තියෙන අවශ්‍යතාවය. දැන් මේ ටික මම කිව්වේ ඕගොල්ලොන්ට මේකේ තේරුම් ගැනීමේ පහසුතාව. මොකද නැත්තම් මම එක වෙලාවක කිව්වොත් එක දෙයක් කරන මෙන්න මේකයි මේකේ ප්‍රමිතිය කියලා. නමුත් තවත් වෙලාවක ඒකට අදාළ වෙන ඒකට අවශ්‍ය වෙන තවත් ගොඩක් දේවල් ඒකට එකකට එක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒක තේරුම් අරගෙන ඉන්න. මොකද එහෙම තමයි මේ සිදුවීමේ පවතින්නේ. දැන් අද මම විස්තර කරන්න ඕගොල්ලන්ට බලාපොරොත්තු වෙන්නේ බොහොම සරල තැනකින්. අපිට දැන් ෆයිබර්ග්ලාස් කරන්න හරි මොකක් හරි හදන්න හරි අපිට තියෙන්න ඕනේ වර්ක් ප්ලේස් එකක්. වැඩේ කරගෙන යන්න තැනක් තියෙන්න ඕනේ. අපිට අන්නේ එතනින් තමයි මම අද පටන් ගන්නෙ මේ සාකච්ඡාව. එතකොට මොකක්ද මේ වර්ක් ප්ලේස් එකක්? අපි වැඩපළක්. කුඩා හරි ලොකු හරි. කුඩා වෙන්නත් පුළුවන් ලොකු වෙන්නත් පුළුවන්. නමුත් එතන කරන්නේ යම්කිසි නිෂ්පාදනයක් නම් ඒ නිෂ්පාදනයක් කරන තැනට අදාළව
අපි මොනවද අපි සැලකිලිමත් වෙන්න ඕන තත්ත්ව පාලනය පිළිබඳ සැලකිලිමත් යුතු කරුණු මොනවද කියන එක ගැන තමයි මම මේ කතාවේ ආරම්භයේදී පටන් ගන්නෙ. මොකද අපිට ඉස්සෙල්ලා ෆයිබර් ග්ලාස් ගැන කතා කරන කලින් ෆයිබර් ග්ලාස් වැඩේ කරන තැන කතා කරන එකෙන් තමයි මේක වඩා පහසු කතා කරගෙන යන්නේ. අපි දැන් බලමු කොහොමද අපි මේ අවුල ලියාගෙන ඉදිරියට ගමන් කරන්න කියලා. දැන් අපි බලමු අපිට වර්ක්ෂොප් එකක් හරි ඒ මොකක් හරි ෆයිබර් ග්ලාස් කරන ඒ ස්ථානය වර්ක් ප්ලේස් එකට අවශ්‍ය මූලික දේවල් මොනවද කියලා මේ වැඩේ පටන් ගන්නවා නම් අපි මේ විදියට. එතකොට අපිට කල්පනා කරන්න ඕන කාරණාවල් කීපයක් තියෙනවා. එකක් ඒ වර්ක් ප්ලේස් එකේ රික්වයර්මන්ට්ස් මොනවද? ඊළඟට ක්ලීනස් එකයි සේෆ්ටි. ඒ කියන්නේ ආරක්ෂාව මොනවද? ඊළඟට පර්සනල් සේෆ්ටි ඒ කියන්නේ පෞද්ගලික ආරක්ෂක උපක්‍රම මොනවද? එන්වයරන්මන්ටල් සේෆ්ටි ඒ කියන්නේ පාරිසරික සාධක ආරක්ෂක උපක්‍රම මොනවද? ඊට පස්සේ ප්‍රොඩක්ෂන් ස්ටෑන්ඩඩ්ස් ඒ කියන්නේ අපේ නිෂ්පාදනය පවත්වාගෙන යන්න ඕන ස්ටෑන්ඩඩ්ස් මොනවද කියන එක ගැන අපි අවධානය කරගෙන ඉන්න ඕනේ. දැන් අපි මේ වැඩ කරන තැනට අවශ්‍ය රික්වයර්මන්ට්ස් මොනවද කියලා බලනකොට ඒ අපි නිෂ්පාදනය කරන්න බලාපොරොත්තු වෙන භාණ්ඩය හෝ භාණ්ඩ ඊළඟට ඒවාගේ තියෙන නිෂ්පාදන ධාරිතාවය කියන දේවල් අපි සැලකිල්ලට ගන්න ඕන. කියන්නේ උදාහරණයක් විදිහට කිව්වොත් අපි හිතමු අපි පුටු හදන්න පටන් ගත්ත කියලා ෆයිබර් ග්ලාස් වලින්. එතකොට ෆයිබර් ග්ලාස් පුටු හදනවා නම් අපි පුටු කීයක් අපි නිෂ්පාදනය කරන්න අපි බලාපොරොත්තු වෙනවද? එතකොට ඒකට අවශ්‍ය අපිට අච්චු තියාගන්න ඕන කොහොමද? එතකොට ඒකට අවශ්‍ය මැටීරියල් කොහොමද තියාගන්න ඕන? ඒවා ඊළඟට හසුරවන්න ගෙනියන්න ඕන අපේ උපකරණ කොහොමද මේවා හසුරවන්නේ කියන එක. ඒවා ගබඩා කරන්නේ කොහොමද කියන එක. මේවා තමයි අපි සැලකිල්ලට ගන්න ඕනේ. එතකොට වතුර ටැංකිය හදනවා නම් වතුර ටැංකිය හදනකොට අපිට කොච්චර වාපසරියක් ඕනද? අපි ඒවා ගබඩා කරන්නේ කොහොමද? ඒවා මාකටිං කරන්නේ කොහොමද? ඊළඟට අවශ්‍ය මැටීරියල් ගේන්නේ කොහොමද? ඒවත් ටික අපි ඒ රික්වයර්මන්ට්ස්. එතකොට ඒවට අවශ්‍ය උපකරණ මොනවද කියන එක අපි සැලකිල්ල තියාගන්න ඕනේ. ඊළඟ එක තමයි මේ ස්ථානයේ අපි කොහොමද පවිත්‍රතාවය පවත්වාගෙන යන්නේ? ඒ වගේම ආරක්ෂාව කොහොමද පවත්වාගෙන යන්නේ කියලා. දැන් හිතන්න දැන් අපි වහා ගෙන ගන්නා සුළු දේවල් අපි පාවිච්චි කරනවා. දැන් ෆයිබර් ග්ලාස් වලදී විශේෂයෙන්ම මේ කෙමිකල් එහෙම ගිනි ඇවිලෙන සුළු කෙමිකල්. එහෙම නැත්නම් ඒවා අනතුරුදායකයි සමහරලාට. ඒවා අනතුරුදායක තත්ත්ව දේවල් තියෙනවා ඒකේ. එතකොට අපි ඒවා වළක්වන්න මොනවද අපි ගාව තියෙන උපක්‍රම මොනවද? අපි කොහොමද මේ අපි ආරක්ෂාව සලසගන්නේ? ඒ වගේ වෙලාවල ඒ ෆයර් සිස්ටම් එකක් තියෙනවද? එහෙම නැත්නම් වතුර අපිට අවශ්‍ය ප්‍රමාණය තියෙනවද? ගබඩා කරගෙන තියෙනවද? එතකොට මේ ආයතනය අපි කොහොමද මේ පවිත්‍රතාවය තියාගන්නේ? අපි හිතන නිකන් අපි සෑන්ඩින් කරනවා. එතකොට සෑන්ඩින් ඩස්ට් එක හැමතැනම යනවා. ඒක කොහොමද අපි මේ ඒ පවිත්‍රතාවය පවත්වාගෙන යන්නේ කියන එකත් අපි සැලකිල්ලට ගන්නවා. ඊළඟට පර්සනල් සේෆ්ටි කියන එක. එතකොට මොනවාද මේ අපේ සේවකයෝ ඊළඟට ඒ පාලකයෝ ඒගොල්ලොන්ගේ පෞද්ගලික ආරක්ෂාව සලසගන්නේ කොහොමද කියන එක. මොනවාද ඒ කියන්නේ පළඳින්න ඕන ගොගල්ද එහෙම නැත්නම් මාස්ක්ද එහෙම නැත්නම් යුනිෆෝම්ද ඔය ඒවා මොනවද අපිට ඕන වෙන්නේ කියන එක ගැන අපි සැලකිලිමත් වෙන්න ඕන. ඊළඟට එන්වයරන්මන්ටල් සේෆ්ටි. ඒ කියන්නේ අපි දැන් මේ වැඩේ කරනකොට පරිසරයට වෙන මොනවද තියෙන කාරණා වෙන්න පුළුවන් කියලා. ඒකට ඒවා අපි කොහොමද මේකෙන් නිකුත් වෙන ඒ අපද්‍රව්‍ය හරි පාවිච්චි නොකරන ඒවා හරි එහෙම නැත්නම් මේකෙන් එන සුවඳ හරි ගඳ හරි නැත්නම් මේකෙන් එන වෙනත් රසායනික වායුන් හරි ඒවා මොනවද කියන එක අපි පරිසරයට මුදාහරින්න කොහොමද කියන එක ගැන අපි සැලකිලිමත් වෙන්න ඕනේ. දැන් ඔය වගේ කාරණාවල් විශාල ප්‍රමාණයක්
අපිට සැලකිල්ලට ගන්න ඕනේ අපි මේ වගේ වැඩක් පටන් ගන්නකොට මේ පොඩි හරි ලොකු හරි වර්ක්ෂොප් එකක් අපි පටන් ගන්නකොට මේ මූලික දේවල් ගැන අපි හිතන්න ඕනේ. දැන් මේක මෙතනින් තමයි ඇත්තටම අපි ක්වොලිටි කියන එක පටන් ගන්න. මේ ක්වොලිටි එක පවත්වාගෙන යන්න නම් ප්‍රොඩක්ට් එකේ ක්වොලිටි එක පවත්වාගෙන යන්න නම් ඒ ප්‍රොඩක්ට් එක හදන තැන ක්වොලිටි එක විශේෂයෙන්ම පවත්වාගෙන යන්න ඕනේ. එහෙම නැතුව ඒ වැරදි එන්වයරන්මන්ට් එක මේක කරගෙන යන්න ගියොත් අපිට අවසානයේ ලැබෙන ප්‍රතිඵලය නිෂ්පාදනයේ ප්‍රතිඵලය අපිට හරියට ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ මේ ප්‍රොඩක්ෂන් ස්ටෑන්ඩඩ් එක මොකක්ද කියන එක. ප්‍රොඩක්ෂන් ස්ටෑන්ඩඩ් එක කියන එකම ප්‍රශ්නයක්. ඒ කියන්නේ මේ ප්‍රොඩක්ෂන් ස්ටෑන්ඩඩ් එක කියන එකදී අපි සැලකිලිමත් වෙනවා අපේ ස්පෙસિෆිකේෂන්ස් මොනවද කියලා. ඒ කියන්නේ පිරිවිතරයන් මොනවද කියලා අපි හදන නිෂ්පාදනය. අපි හදන නිෂ්පාදනයේ අපි විසින් නිශ්චිතව තීරණය කරන්න ඕනේ මොනවද අපේ මේ ස්පෙસિෆිකේෂන් එක මොන පිරිවිතරයටද අපි මේවා කරන්න කියන එක. එතකොට මේකට අදාළ ඩ්‍රෝවින් තියෙන්න ඕනේ. ටෙක්නිකල් ලිටරේචර් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඒකට අදාළ වෙනත් ලියවිලි තියෙන්න ඕනේ. ඊට පස්සේ මේක හදන්න ස්ටෑන්ඩඩ් එක මොනවද? දැන් අපි මොකක් හරි බඩුවක් හදනකොට අපිට මේ බඩුවට තියෙන්න පුළුවන් ස්ටෑන්ඩඩ්ස් තියෙන්න පුළුවන්. ඒවා ජාත්‍යන්තර ප්‍රමිතිය වෙන්න පුළුවන්. ඉන්ටර්නැෂනල් ස්ටෑන්ඩඩ් එකක් වෙන්න පුළුවන්. නැත්නම් ලෝකල් ස්ටෑන්ඩඩ් එකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ලංකාවේ ස්ටෑන්ඩඩ් එක තියෙන ගොඩාක් දේවල් වලට. ඒ ලංකාවේ හදනකොට ලංකාවේ බඩුවලට ලංකාවේ ස්ටෑන්ඩඩ් එකක් තියෙනවා. එතකොට ඒකද අපි පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් ඉන්ටර්නැෂනල් ස්ටෑන්ඩඩ් එකද ජාත්‍යන්තර ස්ටෑන්ඩඩ් එකද අපි පාවිච්චි කරන්නේ. ඒක සමහර විට ඒ කියන්නේ CE මාක් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ISO එකට ඒක යන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් මොනවත් හරි ක්ලාසිෆිකේෂන් සොසයිටිස් තියෙනවා. ඒ කියන්නේ ලෝකේ තියෙනවා DNV, IRS, LR, Bureau Veritas, BV ඒ වගේ නොයෙකුත් ප්‍රමිති ආයතන තියෙනවා. මේ ප්‍රමිති ආයතනයක ප්‍රමිතියටද මේක හදන්නේ කියලා අපිට දැනගෙන ඉන්න ඕනේ. ඒ එක් ආයතනයේ නියාමනයන්ට අනුව අපි අපේ මේ වර්ක් ප්ලේස් එක තියෙන්න ඕනේ. එහෙම නැත්නම් අපිට මේවා හදන්න බෑ. මේක මීට කලින් වීඩියෝ එකත් මම කෙටියෙන් ඕගොල්ලන්ට දැනුවත් කිරීමක් කළා ඇති. දැන් මේ ඔක්කොම දේවල් හරියට ගැලපුණාට පස්සේ තමයි අපේ ප්‍රොඩක්ෂන් එකේ ප්‍රමිතිය පවත්වාගෙන යන්න පුළුවන්. ක්වොලිටි එක පවත්වාගෙන යන්න පුළුවන්. එතකොට අපි ප්‍රවිෂ්ඨ වෙන්න ඕනේ මම හිතන විදිහට මෙන්න මෙතනින් කියලා. එතකොට ඔය එකේ ඉඳලා 4 වෙනකන් දේවල් වර්ක් ප්ලේස් එකේ රික්වයර්මන්ට් එහෙම නැත්නම් ක්ලීන්ලස් එක සේෆ්ටි පර්සනල් සේෆ්ටි එන්වයරන්මන්ටල් සේෆ්ටි ඕවා මේ ෆයිබර්ග්ලාස් වලට විතරක් නෙමෙයි. ඕක මේ හැම නිෂ්පාදනයකටම පොදු වෙන කාරණාවල් තමයි ඕවා. අපි හදන්නේ මොකද්ද කියන එක නෙමෙයි ඒකේ තියෙන්නේ ඒ දත්තයන් අපිට වෙනස් විදිහට භාවිතා කරන්න පුළුවන්. නමුත් ඔය ඔක්කොටම හැම තැනටම ඕක පොදුයි. අපි හිතුවොත් අපි සිමෙන්ති හදන තැනකට වුණත් ඔය කියන ඒවා ටික අදාළ වෙනවා. එහෙම නැත්නම් වඩු මඩුවකට ඒ කියන්නේ කාපෙන්ටරි ෂොප් එකකටත් ඕක අදාළයි. ෆයිබර්ග්ලාස් කරන තැනටත් ඕක අදාළයි. ඔයවා පොදු කාරණා ඒ එක තැනට අනුරූපීව ඒවා වෙනස් වෙන්න පුළුවන්. එතකොට ප්‍රථමයෙන්ම මේවා නියාමනය වෙන ආයතන තියෙන්න පුළුවන්. ඒ කියන්නේ මොනවද මේ නියාමනය වෙන ආයතන? අපි වර්ක්ෂොප් එකක් දැම්මොත් අපේ වර්ක්ෂොප් එක ඉස්සෙල්ලම අපි ඒ කියන්නේ ලෝකල් ඔතොරිටි එක. ඒ කියන්නේ අපි ඉන්න ප්‍රදේශයට අදාළ තැනකින් අපි නියාමනය වෙනවා. ඊළඟට පරිසර අධිකාරිය අපේ ඒවා නියාමනය කරන්න එනවා. එහෙම නැත්නම් අපිට වර්ක්ෂොප් ඉංජිනේර් කියන්නේ ඒරියා ඉංජිනේර්ගේ නිරීක්ෂණයට මේවා යටත් වෙනවා. ඉතින් මේ කියන ආයතන වලින් මේ හැම දෙයක්ම නියාමනය වෙන්න පටන් ගන්නවා. ඒකත් අපි ඔළුවේ තියාගන්න ඕනේ. ඒකට ඒගොල්ලොන්ගේ තියෙන ස්ටෑන්ඩඩ්ස්, ඒගොල්ලොන්ගේ තියෙන ප්‍රමිතිය, ඒගොල්ලොන් විසින් අපිට දීලා තියෙන ප්‍රමිතියන් අපි අනිවාර්යයෙන්ම පවත්වාගෙන යන්න ඕනේ. දැන් ඒක ඇතුළට තවත් ගියොත් ඒ ආයතන වලින් කියන දේවල් තියෙනවා. නිකන් සරලව ගත්තොත් දැන් අපි
තරාදියක් පාවිච්චි කරනවා නම් ඒ තරාදිය ලයිසන් කරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඒක කැලිබ්‍රේට් කරලා ලයිසන් කරලා තියෙන්න ඕනේ. ඒතර අපි මොකක් හරි මනින මිනුම් උපකරණයක් අපේ ගාව පාවිච්චි කරනවා නම් අපි මොනවා හරි මනින්න ඒ උපකරණය අපිට තියෙන්න ඕනේ ඒක යම්කිසි සාතිකයක් තියෙන්න ඕනේ අපිට ඒකේ නිවැරදි මිමි ඉන්නේ කියලා. ඒතර උෂ්ණත්ව භාවනයක් අපි පාවිච්චි කරනෝනේ උෂ්ණත්ව භාවනේ අපි ඒකට තියෙන්න ඕනේ අපිට කුමන හෝ සාතිකයක් අපි පාවිච්චි කරන්න ඕනේ. එතකොට තමයි ඒක නිවැරදි කියලා පාවිච්චි කරන්නේ. ඒ වගේ මේ වර්ක්ෂොප් එකකට අපි පවත්වාගෙන යන්න සැලසුම් කරනකොට මේ හැම දෙයක්ම අපි එකින් එකට තව තවත් දුරට ඈතට විහිදලා යන දේවල් තියෙනවා. නිසා හරි ඔක්කොටම කලින් කරන්න ඕනේ මේ ඔක්කොම ලේඛනගත කරගත්තා නම් වඩා පහසුයි ඔයගොල්ලන්ට මොනවද දැන් මම මගේ වර්ක්ෂොප් එකට එහෙම නැත්නම් මගේ ෆැක්ටරි එකට මම මේ කල්පනා කරන්න ඕන දේවල් කියන එක ඉස්සෙල්ලා ලියාගත්තාම ලේසි. ඒක තමයි මාත් සාමාන්‍යයෙන් කරන්නේ. දැන් මේ මම කියවනේ මේවා ඔක්කොම පොදු දේවල් කියලා ඔය එකේ ඉඳලා හතරට යනකම් ප්‍රොඩක්ෂන් එකේ ස්ටෑන්ඩඩ් එක අරනකොට අනිත් ඒවා වර්ක්ෂොප් එකේ පොදුයි කියලා. ඒතර මේවට තියෙනවා මේ පොදු දේවල් නිසා ඒවට තියෙනවා ජාත්‍යන්තරව පිළිගත්ත ක්‍රමවේදයන් තියෙනවා. මොකද කාලාන්තරයක් තිස්සේ ලෝකයේ මේ නිෂ්පාදන වෙමින් පවතින නිෂ්පාදන යන වෙනකොට මේ ලෝකයේ රටවල් බැලුවා මේක දැන් නියාමනය කරන්න මොකක් හරි ගයිඩ්ලයින් එකක් අපි හදා ගන්න ඕන. මොකද සම්මත ක්‍රමවේදයක් අපිට තියා ගන්න ඕන කියලා හිතලා ලෝකයේ එක එක රටවල් වල එක එක ආයතන විසින් ඒගොල්ලොම හදාගත්ත යම්කිසි මේ ක්‍රමවේදයක් හදාගත්තා. දැන් ඒකේ සරලම එක තමයි 3R කියන්නේ. ඒ කියන්නේ R අකුරු 3කින් තියෙන එකක්. මට මතක විදිහට මේක G8 සමුළුවකදී 2000 මට මතක 2004 කියලා මම සමාජයට මම වැරදි නම් ඔබට නිවැරදි කරගත හැකි. G8 එක සමුළුවකදී තමයි මේක ඉස්සෙල්ලාම මේ ඉම්ප්ලිමන්ට් කරේ. එතකොට මේ 3R කියන concept එකේදී කරන්නේ reduce, reuse, recycle. ඒ කියන්නේ මේක අපි දැන් මේ අපේ environment එක, ඒ කියන්නේ පරිසරය රැක ගන්න අවශ්‍ය දේවල් තමයි අපි ඉස්සෙල්ලාම reduce කරනවා. ඒ කියන්නේ මේ අනවශ්‍ය ඒ කියන්නේ දේවල් නිකුත් කරනවා නම් අපි ඒ ද්‍රව්‍ය පාවිච්චි කරන ප්‍රමාණය අඩු කරනවා, reduce කරනවා. ඊළඟට reuse කරනවා. අපිට පාවිච්චි කරන දේ නැවත පාවිච්චි කරන්න පුළුවන් නම් අපි ඒක reuse කරනවා. දැන් අපි හිතුවොත් අපි gloves එකක් අපි rubber gloves එකක් පාවිච්චි කරලා අපිට ඕන නම් පුළුවන් ඒ rubber gloves එක සැරයක් පාවිච්චි කරලා ඒක විසිකලා දාලා තව අලුත් එකක් ගන්නත් පුළුවන්. නැතිනම් අපිට ඒ gloves එක සෝදලා පිරිසුදු කරලා සමහර විට නැවත කීප වතාවක් පාවිච්චි කරන්නත් පුළුවන් වෙනවා. ඒකට මේ දෙකම කරන්න පුළුවන් මේ එකම gloves එකේ. ඒකට මේක reuse කරනවා කියන්නේ ඒක. නැවත පාවිච්චි කරනවා. ඊළඟට recycle කරනවා. recycle කියන්නේ ප්‍රතිචක්‍රය කරනවා. අර දැන් මම මීට කලින් කිව්වේ මම පෑනේ ප්ලාස්ටික් පෑන ගැන කතා කරේ. ඒතර ප්ලාස්ටික් පෑන ඕනනම් විසිකලා දාන්න පුළුවන්. ඒක පොළොවට ගිහිල්ලා අවුරුදු 100 ගාණක් හරි තියේ මේ ප්ලාස්ටික් එක විදිහටම ඔහේ කොහේ හරි රැඳිලා. ඒකෙන් අපිට ඇති වැඩ නැහැ. නමුත් ඒක රීසයිකල් කරලා ඒක කුඩු කරලා නැවත පාවිච්චි කරලා නැවත පෑනකට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒක තමයි මේ රීසයිකල් කියන්නේ. ඒතර මේ R අකුරු 3කින් හැදෙන ඒ concept එක ලෝකේ පිළිගත්තා. ඒක නියාමනය එක විදියක් කියලා මේවා පවත්වාගෙන යන්නේ. ඒතර මේ අපේ වර්ක්ෂොප් එකක් හරි අපේ ෆැක්ටරි එකටත් මේ සිද්ධාන්තය ඒ විදිහටම බලපානවා. අපිටත් පුළුවන් මේවා කරන්න. රිඩියුස් කරන්න පුළුවන්, රීයුස් කරන්න පුළුවන්, රීසයිකල් කරන්න පුළුවන්. ඒතකොට එතන එකක් ඒ තියෙනවා. තවත් එකක් තියෙනවා 5S කියලා සංකල්පයක් තියෙනවා. ඒකෙදි කරන්නේ sort, set in order, shine, standardize, sustain. S අකුරු පහට තියෙන වචන පහ තමයි ඔය තියෙන්නේ. මේක ජපානයේ තියෙන්නේ. මේ ජපාන් වචන මම කියන්නේ නැහැ. මේක ජපානයේ තමයි ඉස්සෙල්ලම තියෙන්නේ. ජපාන් කට්ටියගේ වචන අපිට හුරු නැති හින්දා මම මේක ඉංග්‍රීසි වචන සෙට් එක තමයි ඔයගොල්ලෝට මේ කියන්නේ. ඒතර sort කියන්නේ අපි කරන්නේ ඉස්සෙල්ලම අපේ තියෙන මේ ද්‍රව්‍ය මේ අපි දැන් වර්ක්ෂොප් එකක් කරගෙන යනකොට මේක එකතු වෙන දේවල් තියෙනවානේ. ඒකට ඒවා තෝරනවා අපි. තෝරනවා ඒක sorting. ඒ කියන්නේ ඒවා තෝරලා අපිට අවශ්‍ය නැති ඒවා ටික අපි ඔක්කොම ඉවත් කළා දානවා.
ඉවත් කරපුවාම අපිට ඒ අපේ වර්ක්ෂොප් එකේ තියෙන ඒවයින් සෑහෙන ප්‍රමාණයක් අපිට අවශ්‍ය නැති දේවල් අඩු වෙනවා. ඒක හුඟක් වෙලාවට ඕගොල්ලෝ දැකලා ඇති. ඔය අතන මෙතන වර්ක්ෂොප් එකක් තියුණොත් ඒකේ කිසි දවසක වැඩකට ගන්න නැති කෑලි බෑලි හැම තැනම විසිරෝලා ඔය දාලා තියෙනවා. වැඩක් ගන්නෙත් නැහැ. නමුත් එතන ඇවිදගෙන යන්නත් බෑ. උඩින් පැනලා කුණු ගොඩේ යන්න ඕන. ඕක තමයි ඇත්ත තත්ත්වය. ඒතර මේ සෝට් කරපුවාම ඒවා වෙන් කරලා ඒවයින් අවශ්‍ය නැති කොටස් ටික අපි විසි කරලා දානවා. ඉවත් කරලා දානවා. ඒක තමයි ඒක පළවෙනි දේ. ඊළඟට set in order. ඒ කියන්නේ අපි දැන් අර ඉතුරු වෙච්ච දේවල් ටික අපි ඒක පිළිවෙලකට තියාගන්නවා. ඒක අපි ඉතුරු වෙච්ච දේවල් ටික එක පිළිවෙලකට තියාගන්නවා. ඒ කියන්නේ අපි හිතමු අතු ගාන පිරිසුදු කරන භාණ්ඩ ටික නම් අපි ඒව එක තැනක තියාගන්නවා. ඊළඟට කෙමිකල් ටික නම් අපි කෙමිකල් වලට පාවිච්චි කරන මොනක් හරි නම් ඒක තවත් තැනක තියාගන්නවා. ඒ වගේ මේවා ඔක්කොම යම්කිසි ක්‍රමවේදයකට පිළිවෙලකට අපි තියාගන්නවා. ඒ තමයි දෙවෙනි එක. ඊළඟට ෂයින් කියන්නේ මේ අපි මේවා දූවිලි බැඳිලා කුණු බැඳිලා ජරා වෙලා තියාගන්න ඕනේ නැහැ. එතකොට අපිට ආස නැහැ. අපි එතන වැඩ කරන්නේ මේ වගේ පරිසරයක ආස නැහැ. දූවිලි පිරලා මකුණු දල් බැඳිලා කුණු බැඳිච්ච තැන් වල අපි වැඩ කරන්න ආස නැහැ. ඒ නිසා අපි මේවා ෂයින් කරනවා, පිරිසුදු කරනවා. ඒ තමයි ෂයින් කියන්නේ. ඊළඟට ස්ටෑන්ඩ් රයිස් කරනවා කියන්නේ මොකද්ද? ඒ කියන්නේ අපි මේවා ඔක්කොම කරන විදිය. ඒක අපි යන්ත්‍රෝපකරණ කියන්නකෝ. යන්ත්‍රෝපකරණ අපි දාන්න ඕන, ක්ලීන් කරන්න ඕන, ෆිල්ටර්ස් අයින් කරන්න ඕන. ඊළඟට ඒවයි තියෙන මේ ඔක්කොම මේ මොනවත් හරි තියෙනවා නම් ටියුන් කරන්න තියෙන ඒවා කරනවා. එතකොට මෙන්න මේවට අපි මොකක් හරි ලේඛනයක් එක ඕඩර් එකක් හදාගන්නවා ස්ටෑන්ඩ් රයිස් කරන්න. එතකොට අපි දන්නවා මෙන්න මේ ආවල් උපකරණේ අපේ මෙන්න මේ ආවල් දවසේ පී දාන්න තියෙනවා මෙච්චර කාලෙකින් සුමානකින් හරි මාසෙකින් හරි දවසකින් හරි අපි ඒවා කරනවා. ඒ තමයි ස්ටෑන්ඩ් රයිස් කරනවා කියන්නේ. එතකොට මේ අන්තිම S එක සස්ටේන්. ඒ කියන්නේ මේක පවත්වාගෙන යන එක. ඒ කියන්නේ මේ අර එකේ ඉඳලා හතරට යනකම් අපි කියමු sort, set in order, shine, standardize කියන ඒ කාරණා හතර පවත්වාගෙන යන එක තමයි sustain කියන්නේ. ওই ටික තමයි 5S එකේදීත් කරන්නේ. දැන් ඔබට හිතෙනවද මේ කියන concept අපිට කොයිතරම් ප්‍රායෝගිකව අපේ workshop එකක් හරි factory එකක් හරි ඇතුළට ගැලපෙනවද කියලා. ඒක නිසා තමයි මේවා හදලා තියෙන්නේ. ඒ කියන්නේ මේ කල්පනා කරලා කාලාන්තරයක් තිස්සේ විශේෂඥවරුන් කල්පනා කරලා හදන සිද්ධාන්තයන් තමයි මේවා. එතකොට මේවා හරි ලේසි පාලනය කරන්න. ඒවා මේ අර කියන ඔක්කොම තැන් වලට අදාළ වෙනවා. දැන් ඊළඟ එකට තමයි අපිට මම තියෙන්නේ ඔය දැන් ප්‍රසිද්ධම ප්‍රමිතිය තමයි ISO 9001 2015 කියන්නේ. හැබැයි මේක මතක තියාගන්න. මේ තියෙන ප්‍රමිතියනොත් සදාකාලික දේවල් නෙමෙයි. මේවා නිරන්තරයෙන් අප්ග්‍රේඩ් වෙනවා. මේවා වෙනස් වෙමින් එන්නේ. මේවා හැමදාම එකම තැන රැඳිලා තියෙන්නේ නැහැ. මේවායේ තියෙන දේ කරුණු කාරණා වෙනස් වෙනවා. ඒවා නිරන්තරයෙන්ම වෙනස් වෙනවා. ඒ කියන්නේ හිතන්නකෝ දැන් ඇක්සිඩන්ට් එකක් මොකක් හරි වෙලා ලොකු විශාල ඇක්සිඩන්ට් එකක් වුණාම ඒ ඇක්සිඩන්ට් එකට හේතුව මේ පද්ධතිය ඇතුලේ තිබුණේ නැත්තම් ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම ඊළඟ අවුරුද්දට ඒක එකතු කරනවා ඒ ඇක්සිඩන්ට් එක නොවෙන්නේ. ඒ වගේ මේවා අප්ඩේට් වෙනවා. දැන් මම දැනට පාවිච්චි වෙන්නේ 9001 2015 කියන ISO එක. දැන් මේකෙදි කරන්නේ දැන් ඒතර මොකක් හරි නිෂ්පාදනය හරි සර්විස් එකක් හරි ඒ කියන ආයතනය ඒගොල්ලොන් කරන්නේ මොනවද කියලා එක ලේඛනගත කරනවා ඉස්සෙල්ලාම. ඒ කියන්නේ ඒගොල්ලෝ මේකට ක්වොලිටි මැනුවල් එකක් හදනවා. මෙන්න මේ අපි දැන් අපි නිකම් බුලත් පිට කඩයක් කියන්නකෝ. අපිට හැමදාම ඇහැගැටෙන බුලත් පිට කඩ. හරි. මේක තමයි බුලත් පිට කඩ. දැන් මම කොහෙන්ද බුලත් කොලේ ගන්නෙ? මම කොහෙන්ද බුලත් මිලදී ගන්නෙ? මගේ බුලත් කොලේ මොනවද තියෙන්න ඕන විශේෂ ලක්ෂණ? ඒක කොයිතරම් අලුත් වෙන්න ඕනද? ඒක කොයිතරම් දිග හරි පළල හරි තියෙන්න ඕනද? ඒකේ පළුදු තියෙන්න පුළුවන්ද? ඒකට මොකක් හරි සත්තු කොටලා තියෙන්න පුළුවන්ද මගේ බුලත් කොලේට? මගේ පුවක් වල මං ගන්නේ ප්‍රමිතිය මොකද්ද? මගේ පුවක් කොච්චර ප්‍රමාණය කෑලි වලටද කපන්නේ? මොන වගේ පුවක්ද ගන්නෙ? මගේ පුවක් වල වතුර කොච්චර ප්‍රමාණයක් තියෙන්න පුළුවන්ද? ඒව නැත්තම් මේක වියලිද කියන එක ඒක ගන්නවා. ඊට මම කොහොමද මේක ආවරණය කරන්න කියන එක. ඒ කියන්නේ මම මේක ඔතන්නේ මොකද? මම මේක ඔතන්නේ රැපින් එකට ගන්නෙ මොකද්ද? මේ මං ගන්නෙ කඩදාසියක්ද? මේ කඩදාසියේ ග්‍රෑම් කීයක කඩදාසියක්ද? මේ කියන එක ඔක්කොම ගන්නවා. මම කොහොමද මේක හදලා ඉවර වෙලා මේ ගෙනාවු බුලත් ටිකයි පුවක් ටිකයි
අනිත් ඒ ආම්පන්න ටිකයි කොහොමද මම තියාගන්නේ? එතකොට මේවා තියන්නේ අර ජිෆෝම් පෙට්ටියක දාලාද? එහෙම නැත්නම් කූල් බොක්ස් එකක් ඇතුළේද? එහෙම නැත්නම් සාමාන්‍ය රැක් එකක තියලාද? හුලං වදින්නද? හුලං නොවදින්නද? ඊළඟට මම මේක කොහොමද හදන්නේ? මම මේක කිරනවාද? මම කිරනවා නම් මගේ තරහදිය කොහොමද පවත්වාගෙන යන්නේ? ඒ ඔක්කොම මේ ඊළඟට මේක මාකටිං කරන්නේ කොහොමද? මම මේක විකුණන්නේ කීයටද? විකුණන ගානේ මට තියනවාද? ඒ විකුණන ක්‍රමවේදය මොකද්ද? ඒ ඔක්කොම ටික එකට එකතු කරලා ලියන්න පුළුවන් මේ ඒ කියන්නේ ක්වොලිටි මැනුවල් එකක්. ඒකේ ක්වොලිටි මැනුවල් එකේ තමයි තියෙන්නේ මම මොනවද මේ කරන්නේ කියන එක. එහෙනම් මම මොනවද කරන්න කියන ක්වොලිටි මැනුවල් එක ලිව්වට පස්සේ ඒ ක්වොලිටි එක මේන්ටේන් කරගන්න ඊළඟට ප්‍රොසීඩියර් මැනුවල් එකක් ලියනවා. ඒක මොකද්ද? ඒක කරන ක්‍රමවේදය. ඒ කියන්නේ මේ මම මොන ක්‍රමවේදයක් හරහාද මේ දේ කරන්න කියන එක අපි ඊළඟට ලේඛනගත කරනවා. දැන් මේක තමයි තාම සරලම මම මේ ISO ගන්නන්න ඕගොල්ලන්ට උත්සාහ කරන්නේ නැහැ. මට ඒක මම මගේ පාඩමේ කොටසක් නෙවෙයි. නමුත් මම කියන්නේ මේ තේරුම් ගැනීම පහසුවතක මෙන්න මේක තමයි මේ කරන්නේ. අපි යම්කිසි කරන ක්‍රමවේදයක් තියෙනවා නම් ඒ ක්‍රමවේදය අපි ලේඛනගත කරනවා. මේකේ තියෙන විශේෂය තමයි යම්කිසි විදියක මේ සිදුවීමක් වුණාම මේකේ ට්‍රේසබිලිටි එකක් තියෙනවා. ඒ කියන්නේ ආපස්සට මේක හොයාගෙන යන්න පුළුවන් දැන් මේක ගෙනාවේ කොහෙන්ද? කවුද ගෙනාවේ? කවදද මේක කරේ? කවුද කරේ? කවුද බැලුවේ? එතකොට මේ වැරද්දක් වුණාද? ඒ වැරද්ද නිවැරදි වුණාද? ඒ වැරද්ද නිවැරදි නැවත සිද්ධ වෙන්නේ නැති වෙන්න යම්කිසි ක්‍රමවේදයක් මේ ආයතනය සලසලා තියනවාද? මේක ඊළඟට මේකේ තවත් ඉදිරියට ඩෙවලොප්මන්ට් මොනවද කරන්නේ? ඊළඟට මේකට වෙන එන්වයරන්මන්ටල් එෆෙක්ට් මොනවද? ඊළඟට මේ ආයතනයේ තියෙන යම්කිසි ඒ කියන්නේ මෙෂරින් ඉක්විප්මන්ට් කැලිබ්‍රේට් වෙලා තියනවාද? ඊළඟට මේවා ඩිසයින් කරන්නේ කොහොමද? මේ ඩිසයින් කරනකොට මේ ඩිසයින් එක පිළිබඳ රිවිව් එකක් තියනවාද? එහෙම මේක පුළුල්ව විහිදෙනවා මේ ISO කියන කතාන්තරේ. හැබැයි ඒකෙන් ඔබ ගත යුතු දේ තමයි මේ ISO එක තියෙන ආයතනයක යම්කිසි දෙයක් කරුවාම ඒ කරන දෙයට තියෙනවා අනිවාර්යයෙන්ම ට්‍රේසිබිලිටි එකක් තියෙනවා. ඒකේ යම්කිසි නියාමනයකට යටත් වෙනවා. ඒ විතරක් නෙවෙයි මේ ආයතනය නිරන්තරයෙන්ම නිරීක්ෂණයකට භාජනය වෙනවා. ඒක පීරියඩිකලි කියන්නේ අවුරුදු 7 හරි එනත්තම් ඕන නම් ඒ ආයතනෙට අතිරේකව කියන්නේ නැතුවත් වෙන්න පුළුවන්. ඒ වගේ දැඩි නියාමනයකට යටත් කරනවා මේක මෙහෙම මම කිව්වා උනාට මේ තියෙන්නේ ඒ ආයතනයේ හරි ඒ වර්ක්ෂොප් එකේ හරි තියෙන පොදු ලේඛනගත ක්‍රියා පරිපාටිය. හැබැයි මේකේ හදන භාණ්ඩයකට තියෙන්න පුළුවන් වෙනත් ISO ස්ටෑන්ඩඩ් එකක් හෝ කීපයක් තියෙන්න පුළුවන්. ඒක මම ওই ෆයිබර්ග්ලාස් ගැන කතා කරගෙන යනකොට ඉස්සරහදී කියන්නම් ඒක වෙන්නේ කොහොමද කියලා. දැන් මේ දැනට මේක මෙතනින් එහාට යන්නේ නැහැ. එතකොට මේ ISO කියන ස්ටෑන්ඩඩ් එක එතනින් එහාට කොහොමද මේ ෆයිබර්ග්ලාස් මොනවා හරි හදාගෙන යනකොට ඒකට එකතු වෙන්නේ තව කොහොමද? ඒ කියන්නේ කොටසින් කොටසට මේක එකතු වෙනවා. ඒ කියන්නේ වෙන වෙනම ස්ටෑන්ඩඩ්ස් තියෙනවා. ඒවා වෙනම ISO නම්බර්ස් වලින් තමයි තියෙන්නේ. ISO විතරක් නෙමෙයි. තවත් ලෝකයේ විශාල ප්‍රමාණයක් තියෙනවා නියාමන ආයතන. ඒ එක අවස්ථානුකූලව ඒ කරන කාර්යයට අනුව එහෙම නැත්නම් පාවිච්චි කරන ද්‍රව්‍යයට අනුව මේ නියාමන ආයතන වෙන වෙනම තියෙනවා ජාත්‍යන්තරව පිළිගත්. ඒතර මේකත් මේ ISO කියන්නේ එක් ලෝකයේ තියෙන එකම ආයතනය නෙමෙයි මේකට. ඒ වගේ ආයතන විශාල ප්‍රමාණයක් සම්බන්ධ වෙනවා. ෆයිබර්ග්ලාස් කරනකොටත් හුඟක් ආයතන සම්බන්ධ වෙනවා. මම හිතනවා ඔබ තේරුම් ගත්ත කියලා මේ ක්වොලිටි එක ගැන මම කියාපු මූලික කාරණා ටික. ඒකට අපි මෙතනින් පටන් අරගෙන අපිට පුළුවන් ඉදිරියට ගමන් කරන්න. මම අදට මේ වීඩියෝ මෙතනින් නිම කරනවා. ඒත් මම ඉදිරියට මේවා එකින් එකට පියවරෙන් පියවරට නැවත ඔබට මේ ෆයිබර්ග්ලාස් වලට අදාළ වෙන කොටස් ටික මම ඉදිරියට විස්තර කරගෙන යනවා. දැන් මූලික හැඳිනීම මෙතනින් මම මේ අද වීඩියෝ එක ඉවර කළා. හැමදාම කියනවා වගේ මාව subscribe කරන්න, comment කරන්න, like එකක් දාන්න, share කරන්න.
නැවත වීඩියෝ එකකින් ඔබ හමු වෙලා ඉතුරු ටිකත් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. හැම දිනාටම ස්තුතියි. ජය වේවා.